බදුල්ල මඩොල්සිම යන ගමන් ඉන්නේ. ඒ යන අතතුරේදී අපිට රජවීදිය සලාතුව ප්‍රදේශයේ සුන්දර දර්ශනයක් නෙත ගැටුණා. මං හිතනවා ඔගොල්ලොත් මාත් එක්ක ඒ දර්ශනය විඳී කියලා. ඉතින් එන්න යන්න. සංක ප්‍රදීප් අයියා පෙන්නුවා තලාදුව උඩ කොටස. මම දැන් ඉන්නේ තලාදුව යට. හරිම ලස්සනයි, හරිම සුන්දරයි. ලස්සනම පරිසරයක් ඇත්තටම. ඉතින් ඔයාලත් එන්න මෙතනට. අවිල මේ සුන්දරත්වය ඉඳ ගන්න නාන්නත් පුළුවන්. මේ දවස්වල නම් වතුර අඩුයි. ඉතින් මේ හොඳට විනෝද වෙන්න පුළුවන්. කාලා බීලා නාලා කාලා බීලා එන්න. හැබැයි එක දෙයක් පරිසරය විනාශ නොකර ගෙනාපු දේවල් ඒ විදිහටම අරගෙන නැවතත් තව කෙනෙකුට ලස්සනට භාවිතා කරන්න පුළුවන් විදියට සුන්දරත්වය විඳින්න පුළුවන් විදියට ඔයාලත් ඇවිල්ලා මේ අත්දැකීම ලබා ගන්න කියලා තමයි මම හැමෝගෙම ඉල්ලන්නේ. බොහොම ස්තුතියි. Hi guys, today we are going to another of such a very beautiful place in Sri Lanka. It is Madulsima. We are on the way, but we stop it for a while. That's why reason is this. This is Nuarelia and Kandy boundary level. Stay tuned with Lanka Midnight Answers Travel Team and Foundation.
Hi guys, I'm back. Now I am near the Victoria Dam right now. The water level is still low. You can take care of it, and also the environment is such beautiful. So I invite you to stay with us. See you soon. Bye. සුබ මධ්‍යහනක් ප්‍රදීපුයි සංකයි අපිට අධිකාරිගමට කලින් තලාතුවේ ඉඳන් එනකොට ඒ මාර්ගය ගැන විස්තර කරා. එතකොට ඒ විස්තර කර එනකොට අපිට දැක්කා අධිකාරිගම වික්ටෝරියා ඩෑම් එකට එන පාර. ඉතින් අපි අධිකාරිගම වික්ටෝරියා ඩෑම් එකට ආවා. ඇවිල්ලා ඒ පරිසරයේ තියෙන සුන්දරත්වයත් බලන්න තමයි ආවේ. එතකොට මේ තියෙන සුන්දරත්වය ඔයගොල්ලෝටත් බලන්න. ඒ වගේම අපේ ඊළඟ ඉවෙන්ට් එක තමයි මඩොල්සීම. මඩොල්සීමට යන්න තමයි කියන්නේ සුන්දර වනෝද්‍යානයක් මැද්දෙන් තමයි අපිට යන්න තියන්නේ. ඉතින් මේ වික්ටෝරියා ඩෑම් එකත් ඔයගොල්ලෝට බලලා ඒකේ සුන්දරත්වය විඳගන්න කියලා මේ view point එකට ඇවිල්ලා යන්න කියලා මේ රන්දිනිකල පැත්තේ ආවොත් මම ආරාධනා කරනවා. ඉතින් අපි ඊළඟ ඉවෙන්ට් එකේදී හම්බෙමු. මාද මේලා අපි මේ ඉන්න තැන ගැන පොඩි දින්වීමක් කරොත් මේක රන්දිනිකල වනෝද්‍යානයේ මැද්දෙන් තියෙන පාරක්. මේ කෙටි මාර්ගයක් මම කලින් කිව්වා වගේ. ඉතින් මේ මාර්ගයේ අනිවාර්යයෙන්ම මලි ඉන්නවා. ඒ කියන්නේ වනෝද්‍යානයේ කිසිම කරන්ට් වැඩක් නැහැ. මේ කන්දේ ඉඳන් එහා කන්දට යන්න පුළුවන්. ඒ කන්දේ ඉඳන් මේ කන්දට එන්න පුළුවන්. ඒ නිසා මේ වතුර බොන්න නාන්න හැමතිස්සෙම මේ රැට 6න් පස්සේ හුඟක් වෙලාවට මේ පාරේ අලිසරිසර කරනවා. ඉතින් යන්න සුන්දර මාර්ගයක්. හැබැයි මේ තමයි රන්දිනිකල පාරට තියෙන ලස්සනම පාලම. මේ පාලමත් එක්ක කන්දේ view එකයි මාර ලස්සනට බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝට. මේ සුන්දර ඉතින් විදින්න ඇවිල්ලා පරිසරය අපවිත්‍ර නොකර යන්න කියලා තමයි අපිට මේ ඔයගොල්ලෝ කියන්නේ. ඉතින් බලන්න මේ තියෙන සුන්දරත්වය. අපි මේ වෙලාවේ අපේ මඩොල්සීම ගමන අද දවසට නතර කරා. මොකද කරෑබෝ වුණා අපි වනෝද්‍යානයේ මැදින් එනකොට. ඒ නිසා අපි ඒ ගමන හෙට උදේට කල් දාලා අපි ආවා බදුලුවේට නාන්න.
ඉතින් අපේ සගයුන් දෙන්නෙක් දැනටත් ඇහැලා වතුර දැක්ක ගමන් පැන්න ගිහිල්ලා මෙලෝ 100ක් නැහැ. ඉතින් අපි මම ඊළඟට දැන් නාන්න ලෑස්තිලා ඉන්නවා. එතකොට අපේ කැමරා කරන ශනේසුත් ඊළඟට අපිත් එක්ක මාත් එක්ක යන්න ඉන්නවා. ඉතින් මේ පරිසරයට ඇවිල්ලා මේ හරි ලස්සනයි මේ සුන්දරයි පරිසරය සීතලයි වතුර බහින්න බෑ. දැස්ස එක මම මාළුත් කොටනවා. දෙන්නට දැන් අපි ඕන තව ටිකකින් බලන්න පුළුවන්. ඒ දෙන්න නානවා එතෙන්ට ගිහිල්ලා. ඉතින් මේ වගේ පරිසරයකට ඇවිල්ලා මේ පරිසරයේ සුන්දර විඳලා පරිසරය අපවිත්‍ර නොකර හැබැයි මේ බලන්න මේ හැමතැනම ඇවිල්ලා කිසිම ජරාවක් මිනිස්සු දාලා නැහැ. ඒ කියන්නේ මෙතන කවුරු අඩුවෙන් එන දැනක්. ඉතින් ඒ වගේ මේ පරිසරයේ සුන්දරත්වයෙන් තියලා වීදුරු කටුම්කුත් වගේ දාන්න නැතුව මෙතෙන්ට ඇවිල්ලා නාලා කියන්නේ ජීවිතේ රස විඳලා මෙතෙන් ප්‍රවේශණයෙන්ම තියලා යන්න කියලා මම ඔබට ආරාධනා කරනවා මෙතෙන්ට ඇවිල්ලා යන්න කියලා. බොහොම ස්තුතියි. උදෑසනක් මම මේ වෙලාවේ මඩොල්සීම පුංචි ලෝකාන්තයේ යන ගමනේදී පිටමාරුව ගමට ආවා. අපි මේ යන අතරතුර පාරක් මෙතෙන්ට ආපුවම මේ සුන්දර ෆයිනස් කැලයක් මැදින් තමයි යන්න තියන්නේ. ඉතින් මෙතෙන් කියන්නේ මෙතන පුදුම සීතලක් තියෙනවා. හුළඟත් එක්ක සිහින් සීතල සුළඟක් එනවා. ඉතින් ඒ හිරිගඩු පිපෙන තරමට හුළඟ තියෙනවා. පරිසරය සුන්දරයි. ඉතින් මේ වගේ තැනකට ඇවිල්ලා ඔයාලට කියන්නේ කූඩාරම් ගහලා කැම්පින් කරලා මේ පරිසරයේ භුක්තිය විඳලා ලස්සනත් එක්ක ඉන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ කියන්නේ මේ වගේ තැනකට ඇවිල්ලා පරිසරය අපිරිසුදු නොකර කියන්නේ ලස්සනට මේ පරිසරයේ විඳලා දවසක් ඉඳලා ඊට පස්සේ බණ්ඩෝල්සීම ගිහිල්ලා එහෙමම ඔයගොල්ලෝට තමන්ගේ නවාතැන් පළ කරා යවන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මෙතෙන්ට ඇවිල්ලා මේ පරිසරයේ විඳලා පරිසරයට අසාධාරණයක් නොකර යන්න කියලා මම ඉතින් ඔයගොල්ලෝට ආරාධනා කරනවා. අපි බණ්ඩෝල්සීමේදී හම්බෙමු.
එක උනේ මඩුල්සීම. දැන් මේ වෙලාවේ මේ මඩුල්සීමට ඇවිල්ලා තියෙනවා. ඉතාම සුන්දර පරිසරයක් තියන්නේ. ඉතින් මේ මඩුල්සීමට ආපුවම මේ පරිසරය කොච්චර සුන්දරද ඒත් එක්ක හුළඟක්. මම කතා කරනකොට හොඳට ඇහෙනවා ඇති හුළඟක්. ඉතින් ඒ හුළඟේ ආස්වාදය විඳින්න මේ පරිසරය දැක ගන්න මඩුල්සීමට එන්න කියලා මම ඔයගොල්ලෝ ආරාධනා කරනවා. ඒකට මේ බලන්න බලන්න මේ පාරෙන් බීබීලා අම්පාර සයිඩ් එක තමයි පේන්නේ. ඉතින් මේක තමයි මඩුල්සීම අප සයිඩ් එක. තව සයිඩ් එකක් තියෙනවා. අපි එතෙන්ට යනවද නැද්ද කියලා පස්සේ තීරණය කරනවා. ඉතින් මේ සුන්දරත්වයේ විඳ ගන්න මෙතෙන්ට ඇවිල්ලා කැම්ප් කරන්න එම පුළුවන්. ඔයගොල්ලෝට උඩාරා මට්ටමකට කැම්ප් කරලා මේ පරිසරයට ඇවිල්ලා මේ පරිසරය අපවිත්‍ර කරන්න එපා. ඒතොර මේ කැලිකස ඊට පස්සේ shopping bag, beer bottle, beer tin මේ දැනටත් තියෙනවා. අපි මේවා යන ගමන් අරගෙන යනවා. ඉතින් මේ පරිසරය අපරිසිදු කර ඔයගොල්ලෝටත් යන්න අවස්ථාවක් තියෙනවා. ගමනේ ප්‍රධාන ස්ථානය තමයි මඩුල්සීම මේන් view point එක. අපි මේ ස්ථානෙට ඇවිල්ලා ඉන්නවා. එතකොට මෙතෙන්ට ආපම ඉතාම සුන්දර දසුන් කීපයක් බලන්න පුළුවන්. මුළු පරිසරයම සුන්දර විදියට පේනවා. එතකොට මේ තමයි අපේ අවසාන ස්ථානය. මෙතනින් අපි යනවා. ඉතින් ඔබ සැමට සුබ දවසක්. අපි ආයි තවත් ඉවෙන්ට් එකකින් හම්බෙමු.